everyone, welcome to Abans home kitchen. ඔන්න අද ඉඳලා මම පටන් ගන්නේ ගෙදර ඉන්න ඔයාලට රසම රස කෑම ಜಾති හදන විදිහ කියලා දෙන්න. හැමදාම වගේ අපේ kitchen එක update කරන reliable and quality products ගෙන Abans ඉන්නවා මාත් එක්ක. එහෙනම් ඉක්මනට බලමුද today special එක මොකක්ද කියලා. අද මම හදන්න යන්නේ chicken casserole with garlic toast. අපි දැන් බලමු ඕන කරන ingredients මොනවද කියලා. Carrot, garlic, onions, some potato, celery. මේ පැත්තෙන් අපිට තියෙනවා oregano, salt, water, soup cube, margarine, some pepper, boneless chicken and corn flour. අද casserole එක හදන්න මම පාවිච්චි කරන්නේ premier pressure cooker එක. premier pressure cooker එකේ high කෑම ඉතා ඉක්මනින් හදා ගන්න පුළුවන්. දැන් බලමු casserole එක හදන විදිහ. මුලින්ම margarine එක add කරනවා. ඒකට අපි chicken ටික add කරලා මේ විදිහට temper අඩු කරනවා. ඊට පස්සේ අපි add කරන අපේ carrots, potato and celery, onions and garlic. ඊට පස්සේ අපි add කරනවා අපේ seasoning cube එකයි ලුණු ටිකක්, ගම්මිරිස්, ගොඩක් සැරින් කන කට්ටියට ඊට වඩා දාන්න පුළුවන්. වතුර බෝතලෙන් භාගයක් විතර. ඔක්කොම ඇඩ් කරාට පස්සේ මේ වගේ මික්ස් කරන්න. එක ශබ්දයක් පිට වුණාම ගින්දර අපි අඩු කරනවා. මං අඩු ගින්දරේ විනාඩි 8ක් මේක තැම්බුවා. දැන් මං ලිඩ් ඔෆ් කරනවා. මං ලිඩ් එක අරින්න කලින් ප්‍රෙෂර් එක යවා ගන්න මේ විදිහට. මම දැන් ලිඩ් එක ඕපන් කරගන්න යන්නේ. මේක පැත්තකින් තියලා මේ වතුර එක දිය කරගත්ත corn flour එක දැන් මං ඇඩ් කරගන්නවා casserole එකට. මේක thicken කරන්න තමයි අපි දාගන්නේ. low heat එකත් එක්ක චුට්ටක් mix කරගන්න. ගොඩක් වෙලා යන casserole එකක් තමයි අපි ඉතා ඉක්මනින් හදාගත්තේ premium pressure cooker එකත් එක්ක. බය වෙන්න එපා මේක පාවිච්චි කරන්න. මේක හදලා තියෙන food grade material එකකින්. දැන් අපි බලමු casserole එකත් එක්ක යන garlic toast එක හදාගන්නේ කොහොමද කියලා. අපි දැන් බලමු garlic toast එක හදන විදිහ. මේ තියෙන්නේ Abans Thunderbolt එක. මේ product එකේ blades දෙකක් තියෙනවා. මේ blade එකෙන් grind කරන්න පුළුවන්, මේ blade එකෙන් blend කරන්න පුළුවන්. අපි garlic chop කරන්න ගන්නේ මෙන්න මේ cup එක. මේ cup එකේ ඔයාලට පුළුවන් ඔයාගේ බබාගේ කෑම උනත් blend කරගන්න. අපි දැන් garlic ටික chop කරගන්නවා. ගොඩක් ඉක්මනින් මේ වගේ garlic chop කරගන්න ඔයාලටත් පුළුවන්. මේකට අපි add කරගන්නවා olive oil, ඒත් එක්කම butter. ආපහු වහලා මේ විදිහට mix කරගන්නවා. මේ තමයි අපි හදාගත්ත garlic butter එක. මේ විදිහට අපිට දැන් පුළුවන් අපේ bread එකට apply කරන්න.
මිස්ට්‍රල් එයාර් ෆ්‍රයර් එකෙන් අපි දැන් මේ පාන් ටික ටෝස්ට් කරන්නයි යන්නේ. ටෝස්ට් කරනවා විතරක් නෙමෙයි අපිට මේකෙන් තෙල් නැතුව බදින්න පුළුවන්, බේක් කරන්න පුළුවන්, රෝස්ට් කරන්න පුළුවන්, ග්‍රිල් කරන්නත් පුළුවන්. ඒ විතරක් නෙමෙයි සමහර කෑම අපිට උයා ගන්නත් පුළුවන්. අපි දැන් යන්නේ පාන් ටික එයාර් ෆ්‍රයර් එකට දාගන්න. ටෙම්පරේචර් එක දාගන්නවා 180 එකට. ටයිම් එක සෙට් කරනවා 5 minutes. මේක හැදලා ඉවරයි. මම දැන් එළියට ගන්න යන්නේ. පේනවා ඇති මේකේ golden color එකක් ඇවිල්ලා තියෙනවා බටර් එක මෙල්ට් වුණාට පස්සේ. හරිම crispy. හරිම සුවඳයි. ප්‍රීමියම් ප්‍රෙෂර් කුකර් එකේ හදාගත්ත කැසරෝල් එක තමයි මේ. මේකත් එක්ක අපි සර්ව් කරන්නේ garlic toast. Abans Kitchen Appliances use කළ ඔයාටත් පුළුවන් රසට ස්මාර්ට් විදිහකට healthy meal එකක් හදාගන්න ගෙදරටම වෙලා. කිචන් එක කියන්නේ ඔයාට ගොඩාක් enjoy කරන්න පුළුවන් තැනක්. ඒක නිසා ඔයත් Abans එක කුස්සිය කිචන් කරන්න.